කුඩ කටේ තියලා නෑ, කුඩ පාරවල් කාලා නම් ඇති ඕන හැටි. ඒක නම් ඉතින් කොහොමද එහෙමනේ? කුඩයක් අල්ලන්නේ කියනවා. කුඩයක් අල්ලන්නේ කියන්නේ. කුඩේ කියන්නේ කොහොමද දන්නවනේ? ආ මං දන්න කුඩේ. ආ? අවුවට වැස්සට කිහිල ගහන් යන්නේ. ඔය ඒක බයිසිකල් තොප්පිය. ඔය හෙල්මට් එක. ඔය හිරවනේ නේ මං කියන්නේ. එහෙනම් අවුවට වැස්සට ඉහළගෙන යන එක. අවුවට වැස්සට පිහදගෙන යන එක. පිහදගෙන යන්නේ නෑ, අවුවට වැස්සට වැස්සට නම් ඈගේ පිහදායි යන්නේ. එහෙනම් මොකද? අවුවට වැස්සට ඉහලාගෙන යන්නේ ඔය කුඩේ. කුඩේ තියෙන්නේ කොහෙද? කුඩේ තියෙන කඩේ. කඩේ තියෙන්නේ කොහෙද? කඩේ තියෙන කුඩේ. කුඩේ තියෙන්නේ කොහෙද? උදේ තියෙන්නේ. උදේ. උදේට තියෙන කඩේ ඉල්ලලා අර. උදේ වෙනකන් ඉන්න දෙයක් නෑ ඒක බලන්න. ඔය කඩේ ඉස්සරහා දැකලා තියෙනවා අර මේ මුදලාලි එල්ලලා තියෙනවා. ඩුවර් එකට හොරකම් කරලා අහුවෙලා. ඒ මොකද? කඩේ ඉස්සරහා මුදලාලි එල්ලන්නේ. මුදලාලි එල්ලන්නේ මම කඩේ අර. කකුල් දෙක උඩට හිටින්න එල්ලන්නේ. ආ ඒ මුලන් නම් ඈ උඩේ බලන්න. ඔය කුඩ එල්ලලා තියෙන්නේ. ආ කුඩ එල්ලන්නේ. පාට පාට කුඩ තියෙනවා. මොන පාට? කහ පාට, රතු පාට, කොළ පාට, නිල් පාට, සුදු පාට. කහ ටාප, රතු ටාප, කෙළ ටාප, නිල් ටාප. මොන ඉස්කෝලේ? මොකද්ද? හදේ කෙළ ටාප. කෙළ ටාප. පාට කුඩ තියෙනවා. ආ හා. මොන වගේ කුඩේ? කුඩේ සාමාන්‍යයෙන් මෙන්න මෙහෙම රෙද්දක් තියෙනවා කුඩේ. ආ මෙහෙම රෙද්දක් තියෙන උදේට. උදේ නෑ කුඩේට. කුඩේට තියෙන මෙහෙම රෙද්දක්. රෙද්දක් තියෙන මෙහෙම නැට්ටක් තියෙනවා. මෙහෙම නැට්ටක් තියෙන මුදලාලි. නෑ හාමිනේ. කාටේ මොලෝ නැට්ට තියෙන්නේ? නැට්ට තියෙන රිලව්ට. රිලවට්ට නැට්ට තියෙන රිලවට්ට. නැට්ටනේ මිටක් තියෙනවා. මිටක් තියෙනවා. ආන්නේ ඒක තමයි කුඩේ. මිට තමයි කුඩේ. ඔය ඉහළන් යන කුඩේ ඒක. ආ මං අරන් එන්න. අරන් එන්න බලන්න. තෙලෙලං තෙන තෙන තෙල තෙලෙලං තෙන තෙලෙලං තෙන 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 තෙලෙලං තෙනිනං තෙන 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 තෙනිනම් තෙන තෙනිනං තෙන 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 තෙනිනා. අන්තන මලසේ ඇද සුදු සේලය රිලවට රැලියල් නෙළුම් මලක් සේ බඳිනා කොණ්ඩය පියුම් සතක් ගවසාලා. බලන්න වියතුනි අපි යන එන හැටි නෙයියා දම් කර. උනෑ කිරිල්ලේ. හතමලා පොකට් එකේ. රැවුල කොට්ටයට. රැවුල මකට තියලා කොට්ටයට තියන්නේ. අපි යනවා. ආ මීයෝ කන ඕනේ. රැවුල කොට්ටයට තියෙන ඇදෙනවට. දැන් කුඩේ අරන් යනවා ඔය. මෙහෙ එනවා කුඩේ අරගෙන. දැන් කුඩේ මේ කොහමද දන්නවද? ආ මිට වදින ඔය. කුඩේ අරගෙන දැන් ඔය කුඩේ දැන් තමයි මිට වදින්නේ. අරගෙන ආවේ. ඔන්න කුඩේ අරන් ආවේ. දැන් කුඩේ වහනවා බලන්න. මොකද? කුඩේ වහන්නේ නෑ කි. වහන්න ඕනේ. වහන්නේ නෑ කි. වහනෝක බලන්න. ආලකින් දැක්කේ නෑ කුඩේ වහන. අනේ හත් දෙයියනේ නෑ. ඔය මේ ඔය කුඩ වහන්නේ. එහෙම තමයි කුඩ වහන්නේ. මම නම් දැකලා තියෙන්නේ අපේ පැත්තේ කුඩ වහන්නේ මෙහෙමයි. ඔය දැන් පැත්ත පිළිකන්නේ වහන නැති කුඩ. උදේ පාන්දර වැල්ලට ගිහිල්ලා බලලා වැට ගෙඩිය ගප්පල්ලේ මෙන්න මෙහෙම කුඩ වහන්නේ. දැන් අමුතු මොකටද උදේ පාන්දර වැට ගෙඩිය ගප්පල්ලේ යන්නේ? මං යනවනේ පෑගිච්ච නැති වැලි අහුලන්නේ. පෑගිච්ච නෑ නොපෑගිච්ච. නෙමෙයි ඔය යනවා වැට ගෙඩිය මුල් තලන මං දන්නවා. මොකද්ද? දැන් කුඩේ කොහෙද? කුඩේ පල්ලේ. දැන් ඉතින් පාරු ගාන. කුඩේට පාරක් වදින්න ඇති. වදේ නැගිටින මනසේ ඔහම මේ කුඩ වහන්නේ. අර පිළිකන්නට ගිහිල්ලා බලන්න මෙන්න මෙහෙම කුඩ වහන්නේ. ඔන්න මිට එළියේ. මං නැහැ ඒක වැහේ. මං දන්න විදියට මං වැහුවා. ඔය දන්න කුඩ වහන්න ඕක ගන්නව අතට. ඔය කුඩේ වහන්න ඕන කොහොමද දන්නවද? ඈ. කුඩේ තියෙන ස්විච් එක. ස්විච් එක. ඔව්. ඔය මේ ස්විච් එක තියෙන. උඩ ඉන අත ගාන් එනවා එතකොට අහු වෙනවා. ආ මෙහෙ මෙහෙ උඩ ඉන අත ගාන් එන ස්විච් එක අහු වෙනවා. ආ අහු වුණා තමයි. ආ වෙලාවට අහු වුණේ ටි ස්විච් එක. මේ බොත්තම් කෑල්ල. ඕක ඔබන්න එපා බලු බල්ලෙකුට ඉන්න හම්බ වෙන එක නෑ මෙතන. ඒක ඔබන ටිකක් උදේ වෙලා. ඔය අන්න අර යා මිටේ දිගේ අත ගාන් ස්විච් එක. ඔව්. ඒක එපුවම. ලොලොස් දාලා වැහෙනවා. බොරු. බොරු කියනවා පිරිමි. ආ. ආ උඹ තමයි. හරි. දැන් අරින්නේ නෑ කි. අරින්නත් බෑ ඈ කි. කොච්චරද මේ ඌරු බොක්කටවත්? ඌරු බොක්කේ අරිය කිරිල්ලපනේ අරින්න නෙමෙයි ඔය තිබුණා වගේ ආයි අරින්නේ නෑ කි. අරින්නේ කොහේ? තිබුණා වගේ කුඩේ අරින්නේ නෑ. ආ තිබුණු ගානට අරිනවා. ඔව්. ගානට වැඩි වෙන්න එපා. නෑ නෑ. ගානට අරින්න ඕනේ. අර ගානටම අරිනවා. ඔව් තිබුණ ගානට. ඇරියා. හරියයි කියන්නේ ඉතින් ඔච්චර දුර අරගත්ත මදිය. ඒක නම් ඇත්ත. ඔය මේ ගමටම අන්න ටොප් එක ගලවලා ගියා. අනේ හද්දේනේ කන්න. අන්න ඕකට තමයි කියන්නේ ටොප් එකට හරි. අව් ඔය ගමට ඇවිල්ලා ඇරිය ටොප් එකටම. අයි. දැන් හරිනේ. දැන් හයි කරගන්න ඕක. හයි කරන්නේ මොකද? අන්න ටොප් එක. ටොප් එක තමයි. ටොප් එකට ඇරිය. කැඩෙන්නේ නෑ කඳුරට. ඔව් බඩු හොඳයි. ආයි මොනවද? හයි කරගන්න බලන්න. ඒකේ බඩු හොඳ නිසා නේ මං ගෙනිච්චේ. බුදු අම්මා කියලා වැඩක් නෑ. ටොප් එකට ඇරලා තියෙනවා මට පේන්න. හරි? හයි කරන්න එපා මෙන්න. ආ. අන්න ඒවත් හොඳයි නේ. ඈ? තමත් හොඳයි. හයි කරගන්න ඔය කුඩේ. ඔය පොඩ්ඩක්. වරසාවකුත් එනවා. වරසාවක් එනවා නම් බය වෙන්න දෙයක් නෑ. ආ? කුඩේ හයි කරන්න. හරි. අන්න හරි. දැන් වහනවා. ආපහු වහනවා. හිමීට ගානට වහනවා. අන්න. හරි. හරි හරි. එහෙම නෑ ස්විච් එක එළියට එනවා වහනකොට. හරි. දැන් ඔය ඉස්කෝලේ යාමනේ දෙකට නමල බෑග් එකේ දාන ඔය දැකලා තියෙනවා. උඹ බං ජාති මම නම් දැක්කේ නෑ ඒක. මොකද්ද? ඉඳීවිය. කවුද? ඉස්කෝලේ යාමනේ දෙකට නමල බෑග් එකේ දානකම්. එහා දෙන්නේ ඉස්කෝලේ යාමනේ මොකද එනවා? බර කාලේ ආවේ. ජල බර කාලේ නමන්න අම්බුවේ ඔය. ඉස්කෝලේ මහත්තයා දීලා දී ෆයින් ඔය. හරි හරි මට තේරෙනවා මේ ඉස්කෝලේ යාමනේ දෙකට නමල කුඩේ. ආ ඉස්කෝලේ යාමනේ නමල කුඩේ. නමල අර බෑග් එකේ දාන්නේ. හරි. අන්නේ ආ දියට හරි. නැව්වයි? දැන් බෑග් එකේ දාන්න. දැන් බෑග් එකේ දාන්නේ වරසාවක් එනවා. හරි හරි මේකත් අර හේවණකට ගියාම ඉවරයි. නෑ ගහලා කොලයක් දාගන්න. එතකොට හරිනේ. ආවලා. කුඩයක් ගෙනල්ලා ඇල්ලුවා බොහොම.